අයිබෝවන් කියලා පිළිගන්නවා Dyricx Guide YouTube channel එකෙන් අරගෙන එන තවත් එක වීඩියෝ එකකට. ඉතින් අද වීඩියෝ එකෙන් අපි කතා කරන්න හදන්නේ අපිට දුම්රිය කාලසටහන් සහ දුම්රිය ප්‍රමාද වීම වගේ මේ දුම්රිය අන්තර්ගත වෙන සියලුම තොරතුරු දැනගන්න පුළුවන් mobile application එකක් ගැන. ඉතින් මේ application එක අපි කොහොමද අපේ phone එකට install කරගන්නේ? ඒ වගේම අපි කොහොමද මේ application එක හරහා අපිට අවශ්‍ය කරන තොරතුරු ලබා ගන්නේ? ඒ වගේම කොහොමද අපි මේ application එක භාවිතා කරන්න කියන එක ගැන තමයි අද වීඩියෝ එක. ඉතින් එහෙනම් වැඩි කතාවකට යන්නේ නැතුව අපි ඉක්මනටම අපේ වීඩියෝ එකට ගිහිල්ලා බලමු අපි කොහොමද මේ දේ කරගන්නේ කියලා. හරි, ඉතින් අපි මුලින්ම කරන්න ඕනේ දේ තමයි මේ application එක අපේ mobile phone එකට install කරගන්න එක. ඉතින් අද මම කතා කරන application එක අපිට Android device එකකට වගේම iOS device එකකටත් download කරගන්න පුළුවන්. ඉතින් මගේ ළඟ තියෙන iOS device එකක් නිසා මම මේ වෙලාවේ මගේ App Store එක මේ විදිහට open කරගන්නවා. ඉතින් ඔයාගේ ළඟ Android device එකක් තියෙනවා නම් ඔයාට වගේ Play Store එක open කරගන්න පුළුවන්. ඊළඟට මම මගේ search panel එක මේ විදිහට open කරගෙන මෙතනින් type කරගන්නවා RDMNS කියලා. මෙන්න මේ විදිහට RDMNS කියලා මම search කරගන්නවා මගේ App Store එකේ. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන උඩින්ම rdmns.lk live කියලා මෙන්න මේ වගේ application එකක් live train updates කියලා. ඉතින් ඔයා මෙන්න මේ application එක තමයි ඔයාගේ phone එකට install කරගන්න ඕනේ. ඉතින් මම දැනටමත් මේ application එක මගේ phone එකට install කරගෙන තියෙන නිසා මට open කියලා තමයි මෙතනින් පෙන්නන්නේ. හරි. මම ආපහු මේ විදිහට මගේ home screen එකට back වෙලා මෙන්න මේ application එක මම මේ විදිහට open කරගන්නවා. හරි, ඉතින් අපි මුලින්ම මේ application එක open කරගත්තම අපිට මෙන්න මේ වගේ welcome message එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මම මෙතන පල්ලෙහා තියෙන මෙන්න මේ next button එක select කරනවා. next button එක select කරාට පස්සේ මෙයාලා අපිට කියලා තියෙනවා දුම්රිය මගින්ගේ නිල Facebook සමූහය විසින් සිදු කරන මෙම සේවාව මහජන තොරතුරු බෙදා හදා ගැනීම මත ක්‍රියාත්මක වන සමූහයක් බැවින් ඔබටද ඔබගේ Facebook ගිණුම හරහා මෙම සමූහයේ සමාජිකත්වය ලබාගෙන තොරතුරු බෙදා ගැනීමට දායක වීමටත් අවශ්‍ය තොරතුරු යාවත්කාලින කර ගැනීමටත් හැකියාව ඇත කියලා. ඉතින් මෙතන පල්ලෙහා තියෙන මේ get started now කියන බටන් එක select කරලා අපිට පුළුවන් මේකට join වෙන්න. හරි, ඉතින් මෙන්න මේ විදිහට තමයි මේ application එකේ main interface එක අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. හරි, ඉතින් මම මේ application එකේ main interface එකේ තියෙන එක එක sections ගැන පොඩි හැඳින්වීමක් කරන්නම්. ඉතින් ඔයාලට මුලින්ම බලා ගන්න පුළුවන් මෙතන පළවෙනියටම තියෙනවා ප්‍රධාන පුවත් කියලා section එකක්. ඉතින් මේ ප්‍රධාන පුවත් කියන section එකට මේ විදිහට ගියොත් ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ දුම්රිය සම්බන්ධව තියෙන news තමයි. ඉතින් මෙතනදී දුම්රිය හා සම්බන්ධ වෙන රටේ පවතින ප්‍රවෘත්ති ඒ වගේම දුම්රිය කාලසටහන් වල තියෙන සංශෝධන, දුම්රිය දාවන සංශෝධන මෙන්න මේ වගේ දුම්රිය හා සම්බන්ධ නිවුස් ඔක්කොම ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මෑතකදීම ආපු නිවුස් එක තමයි මේ නිදහස් සැමරුම වෙනුවෙන් කොල්ලු පිටිය හා කියලා මෙන්න මෙතන තියෙන නිවුස් එක. ඉතින් අපි මේක මේ විදිහට ටච් කරගත්තොත් ඔයාලට බලා ගන්න පුළුවන් නිදහස් සැමරුම වෙනුවෙන් කොල්ලු පිටිය හා කොම්පඤ්ඤ වීදියේ දුම්රිය ස්ථාන වැසෙයි කියලා. ඉතින් මෙන්න මේ විදිහට රටේ පවතින ප්‍රධාන පුවත්වල දුම්රිය අන්තර්ගත වෙන දුම්රිය සම්බන්ධ වෙන තොරතුරු ටික තමයි ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන් වෙන්නේ. හරි, ඉතින් මම ආපහු මෙන්න මේ විදිහට back වෙනවා. back වෙලා මෙතන සජීව දුම්රිය තොරතුරු කියන section එකට මේ විදිහට ගියොත් ඔයාලට පුළුවන් ඔයාලට අවශ්‍ය කරන මාර්ගය මොන මාර්ගයේද කියලා තෝරගන්න ඔයාගේ train line එක. ඉතින් මේ වෙලාවේ මම උදාහරණයක් විදිහට කොළඹ කොටුව සිට බදුල්ල දක්වා තියෙන මේ main line එක කියන එක මේ විදිහට select කරගත්තොත් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන main line එකේ මේ වෙලාවේ යන දුම්රිය වල live updates. ඉතින් මෙතන පළවෙනියටම තියෙන එකේ තියෙනවා රාත්‍රී 7:50ට කොළඹ කොටුව සිට රඹුක්කන දක්වා ධාවනය වන වේයන්ගොඩ දුම්රිය ස්ථානයෙන් රාත්‍රී 9ට පිටත් වීමට නියමිත මන්දගාමී දුම්රිය විනාඩි 22ක ප්‍රමාදයක් සහිතව ධාවනය වෙනවා කියලා. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලට අවශ්‍ය කරන line එකේ මේ වෙලාවේ තියෙන දුම්රිය වල live updates ඔයාලට මේ section එකෙන් ගන්න පුළුවන්. හරි, ඉතින් මම ඊළඟට කතා කරන්න මෙතන පල්ලෙහා තියෙන සජීව දුම්රිය රේඩාර් පද්ධතිය කියන එක ගැන. ඒක මේ විදිහට select කරගත්තොත් ඔයාව එක් කරගෙන යන්නේ මෙන්න මේ වගේ interface එකකට. හරි, ඉතින් මෙතනදී ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන උඩින්ම කියලා තියෙනවා RDMNS සමාජිකයන් ලබා දෙන දත්ත ඇසුරිනි කියලා. එතන පල්ලෙහා තියෙනවා radar view all trains කියලා මෙන්න මේ කළු පාට බටන් එක. මෙන්න මේ කළු පාට බටන් එක මේ විදිහට select කරගත්තොත් අපිට
ආපහු බලා ගන්න පුළුවන් මේ විදිහට loading screen එකකින් පස්සේ මේ වෙලාවේ live අප්ඩේට්ස් ටික මේ train වල මේවා කොහෙද තියෙන්නේ ඉතින් මේ දුම්රිය උඩින්ම තියෙන එක මේ 7083 කියන train number එකේ තියෙන train එක ගැන කතා කරොත් මේක දැන් තලවත්තේ ගෙදර පහු කරලා තියෙන්නේ 11:28ට. ඉතින් මෙන්න මේ විදිහට එක එක train එකේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ වෙලාවේ කොතනද මේ එක එක train එක තියෙන්නේ කියලා. ඉතින් මේ දේවල් මම අර කලින් කිව්වා වගේම මේවා අප්ඩේට් කරන්නේ මේ train එකේම යන කට්ටියම තමයි. හරි ඉතින් මම මේ විදිහට ආපහු back වෙන්න. back වෙලා මම ඊළඟට යන්නම් මෙතන දුම්රිය කාලසටහන කියන section එකට. හරි ඉතින් ඊළඟට මෙතන තියෙන දුම්රිය කාලසටහන කියන section එකට අපි මේ විදිහට ගියොත් අපිට මෙන්න මේ වගේ loading screen එකකින් පස්සේ මෙන්න මේ වගේ interface එකක් බලා ගන්න පුළුවන්. මෙතනදී අපිට කරන්න තියෙන්නේ අපිට කොහෙට හරි යන්න අවශ්‍යයි නම් අපි අපේ ගමන ආරම්භ කරන දුම්රිය ස්ථානයයි අපේ ගමන අවසන් කරන දුම්රිය ස්ථානයයි මෙතනින් දෙන්නේ. ඉතින් මම උදාහරණයක් විදිහට මෙතනට කොළඹ කොටුව කියලා මේ විදිහට දාගන්නම්. හරි මම මෙතනට කොළඹ කොටුව කියලා දාගත්තා. ඒ වගේම ගමනාන්ත දුම්රිය ස්ථානයට මම මේ වෙලාවේ බදුල්ල කියලා දාගන්නම්. හරි. ඊළඟට අපිට ගන්න තියෙන මෙතන පල්ලෙහා තියෙන search කියන බටන් එක සිලෙක්ට් කරගන්න. එතකොට අපිට බලා ගන්න පුළුවන් කොළඹ කොටුවෙන් අපිට බදුල්ලට යන්න පුළුවන් train කීයටද තියෙන්නේ. ඒ වගේම මොකක්ද මේ train එක? ඒ වගේම මේක බදුල්ලට ළඟා වෙන වෙලාව කීයද? ඒ වගේම මේක තියෙන දවස කවද්ද? මේ හැම විස්තරයක්ම අපිට බලා ගන්න පුළුවන්. ඒක ප්‍රමාදයි නම් කොච්චර වෙලාවකින් ප්‍රමාදයිද? මෙන්න මේ විදිහට අපිට ඒකේ හැම විස්තරයක්ම බලා ගන්න පුළුවන් මේ section එක හරහා. හරි ඉතින් මම ආපහු මෙන්න මේ විදිහට back වෙන්න. ඉතින් මෙතනදී පල්ලෙහා තියෙන section ගැනත් මම ඔයාලට කෙටියෙන් හඳුන්වලා දෙන්නම්. ඉතින් මෙතන නැති වූ හමු භාණ්ඩ කියලා තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් ඔයාගේ මොනවා හරි train එකේ යනකොට නැති වුණා නම් ඒ දේවල් මේකේ අප්ඩේට් කරන්න. ඒ වගේම ඔයාලට මොනවා හරි හම්බුණා නම් ඒ දේවල් අප්ඩේට් කරලා ඒක අයිතිකාරයාට ලබා දෙන්න. ඒ වගේම මෙතන තියෙන දුම්රිය ස්ථාන දුරකථන අංක කියන section එකට ගියොත් ඔයාලට පුළුවන් ඔයාලට අවශ්‍ය කරන ඕනෙම station එකක number එක ගන්න. ඉතින් ඔයාලට දැන් select station කියලා තියෙන තැනින් ඔයාලට අවශ්‍ය කරන station එක select කරලා දෙන්න තමයි තියෙන්නේ. එතකොට ඔයාලට ඒකේ contact number එකක් ගන්න පුළුවන්. ඉතින් මෙතනින් පල්ලෙහාට තව ටිකක් આવුත් අපිට බලා ගන්න පුළුවන් දුම්රිය ප්‍රවේශපත් වෙන් කර ගැනීමේ තොරතුරු පුවත් අප වෙත එවන්න. ඒ කියන්නේ අපිට මොන හරි නිවුස් තියෙනවා නම් එයාලට දෙන්න ඒ දේවල් දෙන විදිය. ඒ වගේම දුම්රිය ආරක්ෂක අංශ වෙත සම්බන්ධ වෙන එක මොකක් හරි security problem එකක් තියෙනවා නම් ඒ දේවල් එයාලට කියන්න. ඒ වගේම එයාලගේ about us එයාලා ගැන ඔයාලට දැනගන්න මොන හරි තියෙනවා නම් ඒ දේවලුත් එයාලා එතනින් කියලා තියෙනවා. ඉතින් අපි about us කියන section එකට පොඩ්ඩක් මේ විදිහට ගියොත් ඔයාලට බලා ගන්න පුළුවන් මේ application එක ගැන විස්තර එයාලා එතන දීලා තියෙනවා අපිට. හරි ඉතින් මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් දුම්රිය හා සබැඳි සේවා රැසක් එකම තැනකින් කියලා. ඒ වගේ මෙතන පල්ලෙහා download button එකක් තියෙනවා. ඉතින් එයාලා ගැන තියෙන විස්තර ටික ඔයාලට download button එක click කරලා download කරගන්න පුළුවන් මේ section එක හරහා. ඒ වගේම මෙතන my route කියලා තියෙන තැන ඔයා නිතරම පාවිච්චි කරන ඔයාගේ train line එකක් තියෙනවා නම් ඒ line එක ඔයාලට මෙතනට add කරගන්න පුළුවන්. ඉතින් main line, පුත්තලම් line මෙන්න මේ විදිහට other lines ද මොකද්ද ඔයාගේ route එක කියලා ඔයාලට select කරගන්නත් එතනට හැකියාව තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට දුම්රියෙන් එහෙම නැත්නම් train එකෙන් නිතර යන එන අයට ගොඩක් වටින application එකක් තමයි මම අද review කරේ ඔයාලත් එක්ක. ඉතින් මේ වගේම applications ඉස්සරහටත් Dyricx guide YouTube channel එකෙන් අරගෙන එනවා. ඉතින් අද වීඩියෝ එක හොඳයි නම් වීඩියෝ එකට like එකක් දාන්න. ඒ වගේම පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරලා අපිව subscribe කරලා තියාගන්න. එහා පැත්තෙන් තියෙන bell icon එකත් all කරලා තියාගත්තොත් අපි මේ වගේ වීඩියෝ එකක් දාපු ගමන් ඒකේ notification එක ඔයා ගාවටම ගෙන්න ගන්න පුළුවන්. ඉතින් එහෙනම් මේ වගේම වීඩියෝ එකකින් ආයෙත් හම්බ වෙන බලාපොරොත්තු වෙමින් අදට අපි Dyricx guide තුලින් සමු ගන්නවා.